සමාජය නගන ශක්තිය සල්ලි නෙමෙයි. එකට එකා සත්කාරය දෙන හදවත් තමයි. ඩුබායි හිටියට හදවතින්ම ශ්‍රී ලාංකික අපි හැමෝම මේ අවතැන් වෙලා ගම් වතුරෙන් පීඩා විඳින සෑම දෙනා වෙනුවෙන් අවතැන් වෙලා පීඩා විඳින දුක් විඳින මනුෂ්‍යත්ව නාමයෙන් මනුෂ්‍යයන් වෙනුවෙන් අපේ රටේම අපේ ඔවුන් වෙනුවෙන් cinnamon tree, cinnamon tree Dubai cinnamon tree restaurant අධිපතිතුමා මහේෂ් මහතා සහ අනුෂ්ක ඒ කළමනාකාරීත්වය සහ සෙසු සේවක මණ්ඩලය පවුලේ හිතමිතුරන් ඒ වගේම තමයි නෑදෑයන් මේ හැමෝම එකතු වෙලා ප්‍රණීත කෑම වේලක් සකසලා දැන් කොළඹට යවලා තියෙනවා. ඉතින් කොළඹ අවට හැමෝටම මේ කෑම ලැබෙනවා අනිවාර්යයෙන්. ඉතින් මම ආරාධනා කරා. ඉතින් මේ කෑම දැනටමත් කොළඹට ළඟා වෙලා තියෙනවා. ආරක්ෂක අමාත්‍යාංශය හරහා අවතැන් වෙලා ඉන්න අයට ලබා දෙන්න සූදානම් කර තිබෙනවා. ඔයගොල්ලන්ටත් පුළුවන් ආයතන මට්ටමින් ගෙදර ඔයගොල්ලන් කීප දෙනෙක් හරි එකතු වෙලා පුළුවන් හැටියට ළඟපාත ඉන්න අයට හරි කමක් නෑ කෑම වේලක් දෙනවා නම් ඒක ලොකු දෙයක් මේ වෙලාවේ සමාජ සත්කාරය. ඉතින් ආයතන මට්ටමින් ඔයගොල්ලන්ට පුළුවන් නම් ආරක්ෂක අංශයට එහෙම නැත්නම් සෝෂල් මීඩියා හරහා ඔයගොල්ලන්ට පුළුවන් දන්වන්න කොයි අයටද කාටද කොතනටද මේ කෑම අවශ්‍ය වන්නේ. මේ දේවල් අනිවාර්යයෙන්ම අපේ එකා වෙනුවෙන් අපේ එවුන් වෙනුවෙන් අපි කරමු..